ඔබ සහකරුවෙක් සහකාරියක් හොයනවාද අපගේ දහස් ගණනක් යෝජනා අතරින් පැයක් ඇතුළත අප සොයා දෙන්නම් හදකැස්ම මංගල සේවය පොලිසිය අසල නිට්ටුව ව්‍යාපාර රජය යටතේ අපේ මගේ වැතිවර්ණ කොට්ටාසේ හොමුගම් මහින්ද රාජපක්ෂ ජාත්‍යන්තර ක්‍රීඩාංගණේ සියලු නංගම් පුරු සියල්ල ගලවලා විසි කළා ඒ සංවර්ධන එම් පිටින්ම නතර කරනු ලැබුවා දේශපාලන පරිගැනීමක් වශයෙන් ඊට පසු අධිකර ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපති ධුරයට පත්වීමෙන් පසු ඒ විනාශකරපු නතරකරපු සංවර්ධන ව්‍යාප්තිය නැවත ආරම්භ කිරීමේ ව්‍යාප්තිය යටතේ කොමාගම දියගම මහින්ද රාජපක්ෂ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයෙන් අක්කර 26 කොටසක් වෙන් කරලා දුන්නා ක්‍රිකට් පාලක සභාවට ලංකාවේ විශාලතම ක්‍රිකට් ක්‍රීඩාංගණය අවුරුදු 3ක ඇතුළත කාල පරිච්ඡේදය තුළ තනා නිම කිරීම සඳහා සියලු සැලසුම් සකස් කරලා අවසන් කරලා තිබෙනවා ආසන 40,000 දිවාරාත්‍රි ක්‍රීඩා කරන අන්තර්ජාතික ජාත්‍යන්තර ප්‍රමිතියට අනුව සකස් කරන විශාලතම රටේ ක්‍රීඩාංගණයේ බවට මේ ක්‍රීඩාංගණය පරිවර්තනය වෙනවා ඒ සඳහා අද දින ක්‍රිකට් පාලක මණ්ඩලයේ සභාපතිතුමා කොළඹ දිස්ත්‍රික්ක ලේකම්තුමත් ඒ වගේම නාගරික සංවර්ධන අධිකාරිය ලේකම්තුමා ඇතුළු උසස් නිලධාරීන් සියලු දෙනා පැමිණ ස්ථානීය පරීක්ෂණයක් අවසන් කළ වෙලාව ඉදිරි කාල පරිච්ඡේදයේ තුලදී ඉදිකිරීම කටයුතු පටන් ගන්නවා ශ්‍රී ලංකාවේ විශාලතම දිවාරාත්‍රී අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණය තැනීම සඳහා එය දේශපාලන පරිගැනීම් වලට දේශපාලන නායකත්වයේ ජාතික නායකත්වයේ අගරු කිරීම වලට එන ගෞරවාන්විත පිළිතුරක් ලෙස තමයි මේ අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණය සහ ක්‍රීඩා සඳහා වූ විශ්වවිද්‍යාලයක් ඒ පරිසරය තුළට